මේකම විජරත්නම් හින්දු මහාවිද්‍යාලයේ 11 වැනි වසරේ ඉගෙනුම ලබන මිතුරන් දෙදෙනෙකු කුඩා පාඩුව මුහුදු තීරයේ ඡායාරූප ගනිමින් සිටියදී දියරැල්ලට හසුව ගසාගෙන ගොස් ජීවිතක්ෂයට පත්ව තිබේ. මෙලෙස මියගොස් ඇත්තේ අංක 209 වැල්ල වීදිය මීගමුවේ පදිංචි ජෝහනාතන් නිතීෂ් සහ අංක 22:45 අසරප්ප පාර මීගමුවේ පදිංචි රාජතුරේ අරවින්දන පාසල් මිතුරන් දෙදෙනෙකි. හොඳම යහළුවන් වන මේ සිසුන් දෙදෙනාගේ මරණ පරීක්ෂණය මේකමෝ වැඩබලන හදිසි මරණ පරීක්ෂක වෛද්‍ය සුනිල් ශාන්ත විජේතුංග මහතා ඉදිරියේදී පෙරේදා සිදු කෙරිණ. මේ මිතුරන් දෙදෙනා මේකමෝ විජයරත්නම් හින්දු මහාවිද්‍යාලයේ 11 වැනි වසරේ ඉගෙනුම ලබන බව කියයි. ඉක්ුත් 14 වැනිදා පාසල් ගොස් නිවසට පැමිණ කෑමගෙන පසුව සවස 2:30 පමණ වොලිබෝල් පුහුණු වීමට යන බව පවසා නැවත විද්‍යාලයට ගොස් ඇත. එදින පුහුණු වීමේ කටයුතු නොපැවතී බැවින් මේ දෙදෙනා තවත් පාසල් මිතුරන් දෙදෙනෙකු සමග කුඩා පාඩුව මුහුදු තීරයට ඡායාරූප ගැනීමට ගිය බව මරණ පරීක්ෂණයේදී දෙන ලද සාක්ෂි වලින් අනාවරණය වී ඇත. එක් ළමයෙක් වීඩියෝ ගත කරමින් සිට ඇති අතර අනෙක් ළමයි මුහුදට බස සිටි බව කියයි. මේ අවස්ථාවේ හදිසියේ පැමිණි රැල්ලකට හසු වී මේ මිතුරන් දෙදෙනා ගසාගෙන ගොස් ඇතැයි කියවේ. අනෙක් ළමයි කෑ ගසා මේ දෙදෙනා බේරා දෙන ලෙස අවට සිටි අයගෙන් ඉල්ලා ඇතත් ඒ කිසිවෙකුට මේ දෙදෙනා බේරා ගැනීමට නොහැකි වූ බව සාක්ෂි වලදී වැඩිදුරටත් අනාවරණය වී තිබේ. සිත්‍ය වී පැය භාගයකට පමණ පසු මෘත ශරීරය ප්‍රදේශවාසීන්ගේ සහයෙන් සොයාගෙන ඇත. මියගිය දෙදෙනාගෙන් එක් අයෙක් නිවුන් දරුවන්ගෙන් කෙනෙකි. අනෙක් දරුවාද මේ අවස්ථාවට එක්ව තිබේ. වෛද්‍ය වාර්තා සහ සාක්ෂි සැලකිල්ලටගෙන මීගමුව වැඩබලන හදිසි මරණ පරීක්ෂක වෛද්‍ය සුනිල් ශාන්ත විජේතුංග මහතා තියේගිලී හුස්ම සිරවීමෙන් සිදු වූ හදිසි මරණයක් බව සිය වාර්තාවේ සඳහන් කර ඇත. මීගමුව පොලිසිය මරණ පරීක්ෂණ කටයුතු සඳහා සහාය විය.